YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ Binance එක ගැන පොඩි අප්ඩේට් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන refer කියන icon එක උඩ new කියලා අලුතෙන් option එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් banner වලිනුත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ banner එක ඔයාලට refer කරනකොට ඔයාලට chance එකක් තියෙනවා USDT 100ක cashback voucher එකක් දිනා ගන්න. ඉතින් හැම refer කෙනෙක්ගේම ඔයාලට ඒක ලබා ගන්න පුළුවන්. ඉතින් මේක යම්කිසි කාල සීමාවකට විතරයි දෙන්නේ. ඉතින් ඒ කාල සීමාව ඇතුලේ ඔයාගේ ස්පෙෂල් ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක හරහා රෙජිස්ටර් වෙන කට්ටියට තමයි ඔයාලට මේ USDT ප්‍රමාණය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එයාට වගේම ඔයාලටත් මේ USDT ප්‍රමාණය ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඒක ලබා ගන්න කියලා. ඉතින් ඔයාලා Binance එකට ඇවිල්ලා ඔයාලගේ Binance account එක නැත්නම් මම link ටික පල්ලෙහා දාලා තියෙනවා. ඒ link එකෙන් ඇවිල්ලා ඔයාලට register වුණොත් ඔයාලට trading කරද්දී trading fee එකෙන් පොඩි rebate එකක් අඩු වෙයි. ඒ වගේම තමයි මේ event එකටම කියලා විශේෂ link එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒක හරහා එන්න ඕන ඔයාලට මේ reward එක ලබා ගන්න නම්. ඉතින් අනිවාර්යෙන් මම දාලා තියෙන link එකෙන් එන්න ඔයාලට මේ Binance එකේ account එකක් දැන්ටම නැත්නම් account එකක් හදාගෙන ID verification එක කරගෙන account එක activate කරගන්න. හරි. අපි දැන් ගිහින් බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඔයාලා මෙන්න මෙතන refer කියන icon එක උඩ touch කරගන්න. ඉතින් මේ Binance එකෙන් කාලෙන් කාලට මේ වගේ event යනවා. ඉතින් ඔයාලට පුළුවන් Binance එකට log වෙලා ඔයාලගේ Binance account එකට log වෙලා එතන check කරලා බලලා event එකක් තියෙනවා නම් ඔයාලට මේකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්පෙෂල් refer link එකක් ඔයාලට තියෙනවා. මෙන්න මේකෙන් තමයි ඔයාලගේ link එක share කරන්න ඕන. ඒ වගේම තව option එකක් තියෙනවා stand refer කියලා. අන්න ඒකෙන් නෙමෙයි ඔයාලා link එක share කරන්න ඕන. මෙන්න මේ link එකෙන් තමයි මේ option එකෙන් තමයි ඔයාලගේ link එක share කරන්න ඕන. හරි. ඉතින් මේකේ rules වගේක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලගේ link එකෙන් මෙන්න මේ මෙතන තියෙන මේ option එකෙන් තියෙන link එකෙන් යාළුවන්ව register කරගන්න ඕන. එහෙම register කරලා යාළුවාට කියන්න ඕන account එක හරියට KYC එක කරලා අඩුම $50කවත් deposit එකක් කරන්න කියලා. ඕනම coin එකකින් $50කවත් deposit එකක් කරන්න කියලා කියන්න ඕන. ඉතින් ඔයාලගේ තව wallet ඇති ඒ වගේ මේකට පොඩි deposit එකක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් $100ක USDT 100ක cashback voucher එකක් ලබා ගන්න. ඉතින් ඒක ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉක්මන් කරන තරමට හොඳයි. මොකද මේකේ period එකක් තියෙනවා මේක අවසන් වෙන. ඉතින් මෙන්න මේක දාලා තියෙනවා. ඔයාලා මේ විදියට මේකේ දාලා තියෙන ක්‍රමයටම මේක සිද්ධ කරාට පස්සේ ඔයාලට දවස් 14ක් ඇතුළත ඔයාලට මෙන්න මේක ලැබෙනවා කියලා. ඉතින් මෙතන දාලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් rules එක යටතේ අනිවාර්යෙන් ඔයාගේ refer link එක යටතේ තමයි register වෙන්න ඕන. ඊට පස්සේ අනිවාර්යෙන් register වෙලා KYC එක කරන්න ඕන. KYC එක කරලා ඔයාලට අඩුම $50ක 50ට වැඩියෙන් මේකට deposit එකක් කරන්න ඕන. ඔයාලා register වෙලා දවස් 14ක් ඇතුළත. ඉතින් අලුතෙන්ම කට්ටියට තමයි මේක කරන්න පුළුවන්. ඉතින් පරණ account තියෙන කට්ටියට පුළුවන් තමන්ගේ refer link එක හරහා යාළුවන්ට මේක හඳුන්වා දීලා තාමත් register වෙලා නැති කට්ටියට account එකක් හදා ගන්න කියලා එයාලා හරහා මේකට deposit කරලා ඔයාලට පුළුවන් මේ voucher එක දිනා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන invite friend ගිහිල්ලා කෙලින්ම ඔයාලගේ link එක share කරන්න social media හරහා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන ඔයාලගේ refer ID එක තියෙනවා. එහෙම නැත්නම් refer link එක තියෙනවා. අන්න ඒක copy කර ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක copy වුණා. එහෙම copy කරගෙන ඔයාලගේ යාළුවන්ට share කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ overview යටතේ ඔයාලට හම්බ වෙන bonus ටික මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. total referral කීයක් ඉන්නවද? successful referral කීයක් ඉන්නවද? ඒ වගේ මෙන්න මෙතන refer bonus ඔයාලට කීයක් හම්බෙලා තියෙනවද? ඉතින් දැන්ට මගේ කෙනෙක්වත් නැහැ. ඉතින් ඔයාගේ reward මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට referral ලගේ details මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන අප්ඩේට් එක. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ මේ event එක ගැන notification එකක් ඇවිල්ලා ඉතින් මෙන්න මෙතන උඩින් බලා ගන්න පුළුවන් notification icon එක. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට මේ විදිහට notification එකක් ඇවිල්ලා තියෙනවා.
ඉතින් මේක ක්ලික් කරගත්තාම ඔයාලට තව ඩීටේල්ස් බලා ගන්න පුළුවන් මේකේ තියෙන ටයිම් එක එහෙම කොච්චර කාලයක් තියෙනවද කියලා. ඉතින් මාර්තු 31 ඉඳන් අප්‍රේල් 14 වෙනිකන් ඔයාලට මේ ඉවෙන්ට් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් view more ගිහිල්ලා ඔයාලට වැඩිදුර විස්තර බලා ගන්නත් පුළුවන්. ඉතින් ඒකට ආවට පස්සේ ඔයාලට අර ඉස්සෙල්ලා ආපු ඉන්ටර්ෆේස් එකටම තමයි එන්නේ. ඉතින් ඔයාලට ඉක්මනින් මේ ඉවෙන්ට් එකට සහභාගී වෙලා ඔයාලට අදාළ රිවෝඩ් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න යන්නේ. තවත් මේ වගේ වීඩියෝ අධික වෙන අරවන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි ඔයාලට මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් ගෙනාවා කොහොමද Binance එකකින් අපේ bank account එකට withdraw එකක් ගන්න කියලා. ඒ වගේම bank account එකකින් කොහොමද අපිට Binance account එකට deposit එකක් කරගන්න කියලා මම වීඩියෝ එකක් ගෙනාවා. ඒක අනිවාර්යෙන් බලන්න. ටිකක් දිග වීඩියෝ එකක්. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ලේසියෙන්ම මේ වැඩේ කරගන්න. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම ජය වේවා.